කැලීන් නුබයි කැලීන් වගේ. දිනමින පුවත්පතේ සිරස්තලට එනවා. සජිත් නිවාස ඇමති කාලයේ දුන් ණය වලින් මිලියන 5564ක පාඩුවක් සිද්ධ වෙලා. අවිධිමත් නිවාස ණය දීම වැඩියෙන් සිදු ඇත්තේ 2018 2019 වසරවල. නිවාස 341510ක ඉදිකිරීම් ආරම්භ කළත් ප්‍රතිපාදන ලැබිලා තින්නේ 233578කට. නිවාස ප්‍රතිලාභීන්ගෙන් 53709ක් ඒ සඳහා නුසුදුසු සංවනවා. නිවාස සංවර්ධන අධිකාරියේ සභාපතිවරයාගේ ප්‍රකාශය තමයි අද මේ පුවත්පතේ වාර්තා කළා තිබෙන්නේ. රජීව් සූර්යාරච්චි මහතාගේ ප්‍රකාශය අනුව වත්මන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා නිවාස ඇමතිවරයා ලෙස කටයුතු කළ කාලවකවානු 2015-2019 කාලවකවානු තුළ නිවාස ව්‍යාපෘති 7ක් ආරම්භ කර තිබෙන බවත් ආදර්ශ ගම්මාන විසිරි ණය වකුගඩු දීමනා විසිතුරු සුරු සුමිතුරු ආධාර ග්‍රාම ශක්ති මේ අනාදී වශයෙන් විශාල වශයෙන් දේවල් ආරම්භ කළ තිබෙනවා. නමුත් ඒවා නිසියාකාරව ක්‍රමවේදයට කරලා නැහැ. ඉතින් ඒ වගේ නුසුදුස්සන්ටත් මේ නිවාස ලබා දීම සිද්ධ වෙලා තිබෙනවා එක මෙහි වාර්තා කළ තිබෙනවා. අදවස පුවත්පතේ ප්‍රධාන සිරස්තලයක් විදිහට තමයි ඒ සම්බන්ධයෙන් වාර්තා කරන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.